සුබෝදෑසනක් හැමෝටම. ඔන්න අදත් ඇවිල්ලා දින අපි අපගේ සුපුරුදු ගමනාන්තයක් වෙන ශ්‍රී පාදේවදී. මේ පාර අපි ඉන්නේ හැට නල්ලතන්නි මාර්ගයේ. ඇත්තටම මේ නල්ලතන්නියට ශ්‍රී පාදේ ඉතාම අද උදේ මනරම් ආකාරයෙන් දිස්සන ලස්සන නිල්පාද අහසක් යටින් ශ්‍රී පාදේ දැක ගන්න පුළුවන්. මේක තමයි සීතකඟුල. මේ සීතකඟුල හරහා වෙද්දී දින පාළවෙන් තමයි ඇත්තටම මේ මාර්ගය ආරම්භ වෙන්නේ. මේ සීතකඟුල මෙහෙම ගිහිල්ලා මහුස්සාකැලේ ජලාශය හා එක් වෙනවා. ඒ ගැන විස්තර ඉතින් අපි යන ගමන් කතා කරමු. අද මගේ ගමන් සැකය සුපුරුදු පරිදි අතුලයි මායේ ශ්‍රීපාදයේ සෑහෙන හක්කලම් කරලා තියෙනවා. මෙතන ගිය ආත්මේ ශ්‍රීපාදයේ හා වැදිච්ච යම්කිසි බැඳීමක් වක්කරි මේකේ තියෙනවා අපි දෙන්නගේ. කොහොම වුණත් බලන්න ශ්‍රීපාදයේ නල්ලතන්නේ පේනේදී ලස්සනයිද කියලා. ඔගොල්ලෝ එක බලන ගමන් අපි යනවා පාලම දිගේ. යන ගමනේදී හම්බ වෙමු. ප්‍රාර්ථනා කරනවා වැහි දෙයියෝ ඈත් වෙලා ඉඳී කියලා. එහෙනම් සමන් දෙයියා හඳුනන කීටෙන් කරුණා කරන් පටන් ගමු. ශ්‍රීපාදයට ආරම්භ වන ස්ථානය මට පේන ඇති. අතුල හෙමින් හෙමින් උඩට යනවා. කලින් තිබුණේ මේ වෙනත් නාම පෝරුවක්. නමුත් දැන් ඒක චුට්ටක් වෙනස් කරලා තියෙනවා. හරි, අපි යමු සදහට. මේ තියෙන්නේ ශ්‍රීපාදේ වඳින්න ආපු ඇත්තන්ගේ හපංකම්. පේන වතුර බෝතල් කන්දරාව. මේවා මේ අතලොස්සක් පමණයි. කියන්නේ අපේ කට්ටිය බැහැර කරපු ප්‍රමාණ වලින් 100ට එකකටත් අඩු ප්‍රමාණයක්. මෙන්න මේ හින්දා තමයි මම හැමතිස්සෙම කියන්නේ ශ්‍රීපාදයේ වන්දනා කරන එන මිනිසුන්ට යම්කිසි නීති මාලාවක් පනවල එන ප්‍රමාණය සීමා කළ යුතුයි කියලා. මේ තියෙන්නේ
හැටන් නල්ලිතන්නේ මාර්ගයේ යද්දි හම්බ වෙන පාලිමේ විශ්‍රාම ශාලාව. මේකට කියන්නේ කෙහෙල්ගමු විශ්‍රාම ශාලාව කියලා. මේකට කෙහෙල්ගමු විශ්‍රාම ශාලාව කියන්නේ ඇයි කියලා නම් දන්නේ නැහැ. මොකද කෙහෙල්ගමු ඔය යන්නේ මේ අහල පහලින් නෙමෙයි. අද ගමනේදී බලාපොරොත්තු වෙනවා ඔයගලන්ට මේ ශ්‍රී පාදයේ ආශ්‍රිතව වැටෙන ගංගා ගැනත් යම්කිසි දැනුමක් ලබා දෙන්න. ඒකම බලා ගන්න මෙන්න මෙතන තියෙනවා සමන් දේවාලයේ ශ්‍රී පාදයට අධිග්‍රහිත සමන් දෙවියන් වෙනුවෙන් කැප වෙච්ච දේවාලයක්. ඒත් අපිට යන්න තියෙන පාර තමයි ඔය දකුණු පැත්තෙන් තියෙන්නේ. හරි, එහෙනම් අපිට දැන් පේන ඔය තේවත්තේ වැඩ කරන කාණ්ඩෙකුත් ඉන්නවා. අපි යන් ඉදිරියට ගිහිල්ලා බලමු අපිට මොනවද හොයා ගන්න පුළුවන් කියලා. මේ ඔයගලන දකින්න හම්බෙන්නේ ශ්‍රී පාදයට යන මාවතේ දකුණු පසින් දිස්සෙන මහා දැඩිවි කළුගල් පර්වතය. විශේෂයෙන් වැස්ස වැඩි වෙලාවට මේ ගල්වත් පර්වතය දිගේ දියැලි සමූහයක් වැටෙනවා. වාරක් අපි වාසනාවන්තන ඔයගෙන් දියැලි 12ක් විතර වැටෙනවා දකින්න. ඈතින් යකා ඇඬුවැල්ල තියෙනවා. අතන මතුරු ටික කඩී වගේ. කොහොමවත් අපි ගිහිල්ලා බලමු. පල්ලෙහාන් යන්නේ සීතගම්ල. ඔය ඈත දෙන ගල් කඳු වලට ඉපිටින් තමයි දෙරණියගල උඩ මාලිබොඩ දික්කැල්ල කන්දෙන් පටන් ගන්න ශ්‍රීපාද ට්‍රේල් එක පටන් ගන්න. බාහිතන දර්ශනයක් පෙන්වන්න හදන්නේ වැඩි හයියෙන් කතා කරන්න බෑ. බලන්න මෙන්න මේ පෙන්වන කට්ටිය අඳුරනවාද කියලා. තාටයක් ලංගලා බලමු ඈ. ඒගොල්ලෝ ඇවිස්සුනොත් නම් වැඩ වරදිනවා. පෙරණ තව තුනක් තියෙනවා. ලංගල බලමු. විශේෂයෙන් මේ වතු වල වැඩ කරන උදවියට නම් මේගොල්ලන්ගෙන් සෑහෙන කඩතරයක් තියෙනවා. අපි නම් ඒගොල්ලන්ට නිදාසෙ ඉන්න දීලා අපි යමු. ඔන්න තියෙනවා ආදරණීය සුදුමණික. බලන්න මෙයාට තමයි ශ්‍රීපාද ඇල්ල කියන්නේ. සමහරු මේකට රාජමලයේ ඇල්ල කියලාත් කියනවා. නමුත් ඒක එතරම් ප්‍රායෝගික නෑ. මොකද මේ රාජමලයේ වත්ත තියෙන්නේ ෆිෂින් හට් ප්‍රදේශයේ වෙන්න. ඒ කියන්නේ මේකෙන් අනිත් පැත්තේ. කියන්නේ අපේ වම් පැත්තට වෙන. ඒකින්ද මේ ඇල්ලට රාජමලයේ ඇල්ල කියන එක තරම් සුදුසු නෑ. කොහොමත් පැරණි පොතක නැත්තම් පත්‍රයක ලැබිච්ච ආටිකල් එකකින් දැනගන්න ලැබුණා මේක ඇත්තම නම ශ්‍රීපාද ඇල්ල කියලා. ඒකින්ද ඔයගොල්ලොත් බලාගන්න හිතේ හැටියට ළඟට එනකන් හරි බයයි හිටියේ. පවර් හවුස් එකක් ගහලා මේක විනාශ කරලත් දන්නේ නැහැ කියලා. නමුත් හොඳ වෙලාවට තාම නිදහසේ බලා ගන්න පුළුවන් තත්ත්වයක් තියෙනවා. ඒ තමයි නල්ලතන්නි හැටන් නල්ලතන්නි මාර්ගයේ තියෙන තවත් එක් සුවිශේෂී සංදිස්ථානයක් මකර තොරණ. ඔයගොල්ලෝ මතක නම් කුරුවිට එරත්නපාරත් රත්නපුර පලාබද්දල මාර්ගය දෙකම එකතු වෙලා හැපමිටි පාන ටිකක් උඩින් තමයි ඒ පැත්තේ මකර තොරණ හම්බෙන්නේ. නමුත් මෙතන හැටන් නල්ලතන්නි මාර්ගයේ ඉතාම ගමන ආරම්භ වෙලා කිලෝමීටරයකට අඩු දුරකින් මකරතොරණ හම්බේන. මේ මකරතොරණ වම්පසින් තමයි ශ්‍රීපාද ඇල්ල තියෙන්නේ. මකරතොරණ පහකොරන් ගියම අපිට හම්බෙන්න ඕන සාමචෛත්‍ය සහ යකා ඇඬුව ඇල්ල. ඒ වගේම තමයි ශ්‍රීපාද රක්ෂිතය වනජීවි සංරක්ෂණ දෙපාර්තමේන්තුව අයත්. ඒකෙන් ඒගොල්ලන්ගේ කාර්යාලයක් තියෙන මේ දකුණු පැත්තේ. ඒ තමයි වනජීවි සංරක්ෂණ දෙපාර්තමේන්තුවේ නල්ලතන්නිය අඩවි
ආරක්ෂක කාර්යාලය. මකාතොරණ පහු කරමින් ඔන්න අපි ඉදිරියට යනවා. දැන් නම් අද කඩවලින් ගහන ප්‍රදේශයේ පහු වෙලා තින්නේ යම් තාක් තුරකට. නැත්නම් ඒ හැටි සාමාන්‍යයෙන් ඔය පිටකොටුව පංචිකාවත්ත ග්‍රෑන්ඩ් පාස් වගේ සෑහෙන කඩ. නමුත් අවාවේදී මේ කඩ ක්‍රියාත්මක වෙන්නේ නැහැ. එහෙම වුණත් වසා දමන තියෙන කඩ වුණත් මේ මග දෙපස තියෙන සුන්දරත්වය සෑහෙන්න අඩු කරනවා. බලන්න මේ අත්තට සහ පඩිපිට ඉතාම හොඳින් නිර්මාණය කරලා තියෙනවා. ඇත්තටම ඔබ දැක්කනම් මකර තොරණ ගාව වැඩ කරන පිරිසක් දකින්න දේ තමයි ශ්‍රී ලංකා නාවික හමුදාව සොල්දාදුවන් ඔවුන් තමයි මේ ශ්‍රීපාද හැටන් නල්ලතන්නි මාර්ගයේ ප්‍රතිසංස්කරණය කිරීමේ කටයුතු වල නිරතලා ඉන්න මේ දවස්වල. අවුව වැස්ස දාදානිපාත හුලං වැහි ඒ කිසිවක් නොබලා සීතල ඔවුන් තමන්ගේ කාර්යභාරය ඉටු කරනවා. ඇත්තටම ඉතින් මේ රට මේ තාක් දුරකට හරි ඉතුරු වෙලා තින්නේ ඔය ත්‍රිවිධ හමුදාවේ කොල්ල කෙල්ල ටික ඉන්නකන් තමයි. ශ්‍රී ලංකා නාවික හමුදාව කියන්නේ රට වට බැඳි රන් වැටනේ. නෑ ඕගොල්ලෝ තමයි අපිව ඉන්දියන් සාගරයෙන් ආරක්ෂා කරගෙන ඉන්නේ. ඒකෙන්ද මේක දායකත්වය දෙන්නේ ඒ සොල්දාදුවන්ටත් සමන්දී හමුදුරන්ගේ පිහිටයි කියලා ප්‍රාර්ථනා කරගෙනම කරුණාකරමු. කියනකොටම තියෙන ඔන්න තවත් කඩයක් වහලා දාපු. ඒකනම් අලංකාරයක් නැහැ. ඒකින්ද මෙතනින් නවත්තනවා. ඔන්න තවත් හොඳ ලස්සන ඒරයක් හම්බුණා. ඒකින්ද තු ඔයගොල්ලන් එක්කගෙන යන්න මම පොරොන්දු වුණා. මේ ශ්‍රීපාදේ රක්ෂිතය ආශ්‍රිතව තියෙන ගංගා ගැන විස්තරයක් කියන්නනේ. අමතකලා නැහැ. මේ දකුණු පැත්තෙන් බලන්නකෝ. ඕක ගැන ඇත්තටම එකපාරක් මුද්‍රිත මාධ්‍යයක සහ ඊට පස්සේ ඔය මුහුණු පොතේ ගියා දරුණු කටකතාවක්. කිසි දෙයක්ම පිළිගන්න බැරි එකක්. ඒ ගැන එතනට ගිහිල්ලා කියන්න. දැනට ඔය අපේ දකුණුවත පැත්තෙන් ගලාගෙන යන්නේ සීතගඟුල. ඔය සීතගඟුල පටන් ගන්න ශ්‍රීපාද කඳු වැටියෙන්. අපි ඇත්තටම සීතගඟුල කියලා ස්නානය කරන ස්ථානය ටිකක් තියෙන්නේ සීතගඟුල අම්බලම සහ මහගිර තමයි පටන් ගන්න ඔන්න ඔතනේ. අපි ඒක ක්‍රොස් වෙන තැනට ගිහිල්ලත් කතා කරමු. ඔය සීතගඟුල පහළට ගිහිල්ලා එකතු වෙනවා මෞස්සා කැලේ ජලාශයට. ඊට කලින් එයා ඉතාම අලංකාර දියර දෙකක් හදනවා. එකක් තමයි මුල්ගම පහළ ඇල්ල සහ මුල්ගම ඉහළ ඇල්ල. මම නිවැරදි නම් ඔය දෙක නම් කිරීමේ ගෞරවය ඇත්තදින් ටිකක් අපිට තමයි හම්බෙන්න ඕනේ. මොකද අපි ඔක සෑහෙන කාලයක් වෙන හොයාගෙන සහ නම් කරලා. ඊට පස්සේ ඔය පෞසාගල ජලාශයට එකතු වෙන සීතගඟුල මෝහිණී ඇල්ලෙන් ඔය ලක්ෂපාන වතුයායෙන් පටන් ගන්න මෝහිණී ඇල්ලෙන් එන වතුරත් ඊට පස්සේ ඔය අපි දැන් දැක්ක ශ්‍රීපාද ඇල්ලේ වතුරත් අරගෙන ඊට පස්සේ එනවා ශ්‍රීපාද කඳුමුදුනේ පටන් ගන්න තවත් සුන්දර ගංගාවක් තියෙනවා බත්තුලෝය. පතන දෙහෙනකන්ද මුක්කුවත්ත පාරේ අපි ගිහිල්ලා යාගන්න බැරි වුණේ. එතන පැලඩයිස් කියන ස්ථානයෙන් තමයි ඔය බත්තුලෝය ඊටාම හොඳින් දැක ගන්න පුළුවන්. ඔය බත්තුලෝය ඇවිල්ලා ෆිෂින් හට් මරේ වතු යාය දිගේ ඇවිල්ලා මරේ ඇල්ල හෙවත් පීක් ෆීල්ඩ් ඇල්ල නිර්මාණය කරමින් ඔය තේවතු දෙක මැදින් පවස්සා කෙලේ ජලාශය හා එකතු වෙන. ඊට පස්සේ තියෙනවා ගවරවිල. දන්නවනේ ඕටන් තැන්න වගේ සුන්දර තැන්නක් ලංකාවේ අවසාන ගවරයා. කෙනෙක් බයිසන් ගවයාට සමානකමක් තියෙන සත්වෙක්. විසූ ස්ථානයක සැලකින්නේ ගවරවිල. ගවරවිලින් පටන් ගන්න දිය දහරවල් විශේෂයෙන්ම ඔය අප ගාට්මෝ ඇලි සහ ගාට්මෝ ඇල්ල ඕ එකතු වෙලා ඇවිල්ලා පහළෙදි නැවත මෞස්සා කැලේට වැටෙන ඔය ගාට්මෝ ඇල්ල වශයෙන්. ඔය ගාට්මෝ ඇල්ලට තමයි ශ්‍රීපාද ඇල්ල කියලා ගොඩක් කට්ටිය හඳුන්වන. නමුත් ඒක ඇත්තටම නම ගාට්මෝ ඇල්ල. ඔබට ඔය ෆිෂින් හට් යන පාරේ දැක්කහම දකින්න පුළුවන් ගාට්මෝ ඇල්ලේ ඉහළ ඇලි. ඒ කියන්නේ අප ගාට්මෝ ෆෝල්ස්. ඒක ඇත්තටම පටන් ගන්න ඔය ගවදවිලි. ඔය ටික ඔක්කොම එකතුලා තවත් නොයෙකුත් ඔය තේවතු ආශ්‍රිතව පටන් ගන්න ඉහළ කඳුකරයෙන් පටන් ගන්න දිය දහවල් එකතු වෙලා එකතු වෙනවා මෞස්සා කැලේ ජලාශයට. එතනින් පස්සේ මොකද වෙන්නේ කියලා තව ටිකක් ගිහිල්ලා කතා කරමු.
මහවැලි කැලණි කළු වලවේ යන ගංගා සමනල කන්ද මුදුනේ සිට පැන නැංගා. මතකයිද කවිය? ඔන්න ඔය කවිය ආශ්‍රිතව තමයි අර මුද්‍රිත මාධ්‍යවේදියා පළ කරලා තිබුණේ මේ ඇදහැලෙන්නේ මහවැලි කැලණි කළු වලවේ යන ගංගා එක් එක් වැදියෙන් එකම තැනින් බලා ගන්න පුළුවන් කියලා. සාමාන්‍යයෙන් ඉතින් Google සිතියම අරගෙන චුට්ටක් බැලුවනම් හිතාගන්න තිබ්බ මොනතරම් අඥාන ප්‍රකාශයක්ද අඥාන වார்த்தාවක්ද ඉදිරිපත් කළා තින්නේ කියලා. අවාසනාවට අපේ මුහුණු පොතේ ඇත්තෝ ඔය තියෙන ලවක් දෙවක් නැතුව හැමදේම ෂෙයා කරන කණ්ඩායම ඒගොල්ලෝ ෂෙයා කළා මහා විනාශයක් වෙන්න ගිහලා යන්තම් නැවතුණා. ලංකාවේ භූවිෂමතාවය භූගෝල විද්‍යාව සම්පූර්ණයෙන්ම වෙනස් වෙන වැඩ තමයි ඔය මාධ්‍යවේදීනුත් සමාහලලට කරන්නේ. මේ එකක්වත් මහවැලි කැලණි කළු වලවේ යන ගංගා නෙමෙයි. මේ සියල්ලක්ම ඇදහැලෙන්නේ සීතගංගු වලට. අවසානයේ ගිල් එකතු වෙන්නේ මෞස්සා කැලේ ජලාශයට. අපි කලින් කතාව නැවැත්වුවේ මෞස්සා කැලේ ජලාශයෙන්. අපි එතනින් පටන් ගමු යන ගම. හරි, අපි හිටියේ මෞස්සා කැලේ, මතකයිනේ? හරි, මේ දැන් පඩිපෙළ දිගේ යන ගම. එතන මේ පඩිපෙළ ඉතාමත්ම මනාව නිර්මාණය කරලා තියෙන අපේ නාවික හමුදාවේ සොල්දාදු. අපි ඇවිදින පය තියෙන හැම අඩියක් පාසාම වුන්ට පිං. මොකද මන්මාවත් ඉදිකිරීම, වැව්පොකුණු ඉදිකිරීම කියන්නේ ඉතා විශාල වශයෙන් කුසල් රැස් කිරීමට දායක වන පුණ්‍ය කර්ම. හරි, එතකොට ඔය මෞස්සා කැලේ ජලාශයට අපි ආයෙනවා. මෞස්සා කැලේ ජලාශයෙන් තමයි ඇත්තනම කිව්වොත් ඔය කැලණි ගඟ හරියටම ආරම්භ වෙන්නේ. මම දන්නවා දැන් මේක බලන් ඉන්න කට්ටිය පදල වෙලා දුම්මල වරම අතර අරගෙන මාව හොයන මඩුවල්ගෙන් තලන්න. කැලණි ගඟ කොහෙන්ද මෞස්සා කැලේ ජලාශයෙන් පටන් ගන්නෙ? මතකයි කලින් කිව්ව කවිය තිබුණ කැලණි ගඟ පටන් ගන්නෙ කොහෙන්ද? ශ්‍රීපාද රක්ෂිතෙන්, සමනල කන්දේ. කොහොම වුණත් ඔය සමනල කන්දේ දැන් පටන් ගන්න නොයෙකුත් දිය දහදවල් එකතු වෙලා තමයි මෞස්සා කැලේට එකතු වෙලා එතනින් කැලණි ගඟ ලෙස පහළට ගලා යන්නේ. එක්ව ඔය පහළට ගලා යන කැලණි ගඟ හදනවා ජලාශ තව දෙකක්. එකක් තමයි කැනියන්. කැනියන් බලාගාරයක් එහෙම අහලා ඇතිනේ ඔයගොල්ලෝ. කැනියන් ජලාශය. එතනින් පහළට යද්දී ඔය කොත්තැල්ලෙන ඔයගොල්ලෝ හැටන් කොළඹ මාර්ගයේ යනකොට කිතුල්ගල හරියට කිට්ටුව තියෙන කළුගල කියලා ප්‍රදේශයක්. ඔය කළුගලින් හැවිලා එන්න පුළුවන් මාර්ගයක් තියෙනවා. ඒක එන්නේ කළුගල බෝධිගිර හන්දිය හංගරාපිටිය සහ ඊට පාලින් තියෙනවා ඊට සප්තකන්‍යා කඳුවැටියේ පාමුලින් තමයි ඔය මාර්ගය වැටලා තියෙන්නේ. ඔය DC8 ගුවන් යන්ත්‍රය හැපුණත් ඔය සප්තකන්‍යා කඳුවැටි ওই පැත්තෙන්. ඒ ගැන කතා කරන්න ගියොත් ළමයා දවසම යනවා. අපි ආයෙ යමු කැලණි ගඟට. ඔය කැලණි ගඟ ඔය කොත්තැල්ලෙන ප්‍රදේශයේදී හදනවා ලංකාවේ තියෙන සුප්‍රසිද්ධ දිය ඇල්ලක්. ඒ තමයි ලක්ෂපාණ ඇල්ල. ඊපස් ලක්ෂපාණ ඇල්ලේ පහළින් තියෙනවා ලක්ෂපාණ ජලාශය. ඒ ලක්ෂපාණ ජලාශයෙන් පිට වෙන වතුර ගිහිල්ලා ඔය බෝධිගිර හන්දිය හංගරා පිටියේ බෝධිගිර හන්දිය පහු කරලා කළුගලට චුට්ටක් මේ පිටින් එකතු වෙනවා කෙහෙල් ගමුවේට. කෙහෙල් ගමුවේ හා එක් වෙන කැලණි ගඟ එක්ව ගලා යනවා පහළට ඔය වයිට් වෝටර් රාෆ්ටිං වල ඉතාම ප්‍රසිද්ධ කිතුල්ගල ඔස්සේ. මේ අවාසනාවට දැන් ඔය කළුගල හන්දියේ හදනවා විදුලි බලාගාරයක්. ඒ විදුලි බලාගාරය නිසා විශේෂයෙන්ම ජෛව විවිධත්වය විතරක් නෙමෙයි ඔය රාෆ්ටිං ක්‍රීඩාවට සහ එයින් යැපෙන විශාල ලක්ෂ සංඛ්‍යාත ජනගහවට ලොකු ප්‍රශ්නයක් වෙයි කියලා හිතනවා. මතකයිනේ අප කොත්මලේ ප්‍රොජෙක්ට් එක සෙන්ක්ලියා දියඇල්ලට පැය 3-3 වතුර දෙන්න තමයි ඒක පටන් ගත්තේ. නමුත් අවසානයේ සෙන්ක්ලියා දියඇල්ල සම්පූර්ණයෙන්ම මල ඇල්ලක් බවට පත් වුණා. වර්ෂා කාලයේදී පමණක් පණ ගහලා එන. ඉතින් ප්‍රාර්ථනා කරමු ඔය කළුවල ඉදිරි වෙන ජල විදුලි බලාගාරයේ හින්දා එවැනි ඉදනමක් ඒ වයිට් වෝටර් රාෆ්ටිං ක්‍රීඩාවෙන් ජීවත් වෙන පුද්ගලයන් සිදු නොවේ කියලා. ඒ වගේ තමයි ඒක නැති වුණොත් අපේ රට එන සංචාරක ආදායම බහුල වශයෙන් නැති වෙන්න පුළුවන්. හරි, ඒ තමයි කැලණි ගඟ ගැන විස්තරේ. මම තව ගඟක් ගේ නමක් කිව්වා. ඒ තමයි කෙහෙල් ගමුවේ. ඔය කෙහෙල් ගම විශ්‍රාම ශාලාව ගාවිත් කිව්වන්නේ ඒක. අපි කතා කරමු කෙහෙල් ගමුවේ කොහෙන් දෙන්නේ කියලා. දැන් නෙමෙයි තාපඩ ඉස්සරට ගිහිල්ලා ඔන්න තියෙනවා ජපන් සාම චෛත්‍ය සහ ඒ ආශ්‍රිත විහාරය.
මේ ජපන් සාමචෛත්‍යකින සංකල්පය ඇත්තටම ජපානයේ පැවතෙන එකක් නවයේම තියෙනවානේ. මේක ඇත්තටම ලෝ පුරා රටවල් විශාල ප්‍රමාණයක මෙවැනි ස්තූප ඉදි කරලා තිනවා. මෙවැනි විහාර ලංකාවේ වෙන විහාර හතරක් මම දන්න තරමින් තියෙන එකක් තමයි මේ ඔබ දකින්න නල්ලතන්නි ශ්‍රීපද සාම විහාරය. ඊළඟට තියෙනවා වලපනේ. ඔය කුරුඳු ඇල්ල බලන්නකොට හම්බෙන්නේ. දැන් සාම විහාරයක් තියෙනවා. ඊට පස්සේ රූමස්සල තියෙනවා. ඔය හනුමන් තින්දියාවෙන් ගෙනාවා කියන කොටසකන රූමස්සල කියන්නේ. ඊළඟ එක තියෙනවා අම්පාරේ. ඔන්න වගේ සාම චෛත්‍ය හතරක් ලංකාවේ තියෙනවා. ඊට අමතරව වෙන රටවලත් සාම චෛත්‍ය තියෙනවා. ඒ ගැන මේ පඩිපෙළ නගින ගම කතා කරමු. ඔන්න තියෙනවා සාම විහාරේ නගින පඩිපෙළ. ඔය සද්ද ගැන කලබල වෙන්න එපා. ඔය තාලේ තියෙන ජල්වන මාර්ගයක් ලීක් වෙලා තින්නේ. ඒකෙන් වතුර විදින සද්ද තමයි ඇහෙන්නේ. මොකද සාම විහාර සාම චෛත්‍ය ලෝකේ නොයෙක් රටවල තියෙනවා කියලා. මට වාසනාව හම්බුණා ඉන්දියාවේ. ඔය උතුරු ඉන්දියාවේ ලඩාක් ප්‍රාන්තයේ ලේ කියන නගරයේ තියෙන ශාන්ති ස්තූප. ඔවුන් නම් කළ තිනේවා ශාන්ති ස්තූප නමින්. ඔය සාම කියන නමට තේරුම තියෙන නමක් තමයි ශාන්ති කියන්නේ. ලේ නගරයේ තියෙන ශාන්ති ස්තූපය වැඳ පුදා ගන්න මට අවස්ථාව හම්බුණා. බලන්න මේකේ වීඩියෝ එකක් ඇති. ඒ වගේම තමයි ඔය නේපාලයේ පෝක්‍රා කියලා ඔය කිසිම සංචාරකයෝ වැඩියෙන් ගැවසෙන ස්ථානයක්. ඒකෙත් කන්දක් මුදුන ඉදි කරලා තියෙනවා පෝක්‍රා ශාන්ති ස්තූප. ඒකෙත් ඇති වීඩියෝ එකක්. කියන්නේ ලංකාවේ තියෙන සාම විහාර හතරෙන් තුනක් මම වැඳ පුදාගෙන තියෙනවා. ඊට අමතරව ඉන්දියාවේ සහ නේපාලෙත් වැඳ පුදා ගන්න අවස්ථාව හම්බුණා. හරි මේ පඩිපෙළ දිගටම යන්න ගියොත් හැල වෙලා වැඩි. ඒකින්ද අපි නවතිනවා මෙතනින්. ඔබ මේ දකින්නේ ජපන් සාම ස්තූපය. ගඟුල් තැන්න තමයි මේ ප්‍රදේශයට කියන නම. ගඟුල් තැන්න නල්ලතන්නිය හැටන් ශ්‍රීපාද මාර්ගයේ පිහිටා තියෙනවා. ඉතාමත්ම අලංකාර බලන්න පිටපසින් දෙන ගල් කුල සහ වම්පසින් ඕගන දිස්සෙනවා යකා ඇඬු වැල්ල. පොඩි යකා හැඬු වැල්ල කියලාත් කියනවා. එන්නේ ඕකේ දියැල්ල වතුර වැඩි කාලට ඉහළ කොටසේ නිකන් මූණක් තියෙනවා. යකෙක්ගේ මූණක් වගේ ඇස් දෙකෙන් වතුර වැටෙන ස්වභාවයක් තමයි පෙන්වන්නේ. ඒකිනු තමයි ඕකට යකා හැඬු වැල්ල නැත්නම් යකා ඇඬු වැල්ල කියලා නම් කරලා තියෙන්නේ. කොච්චර බලන් හිටියත් මදිනේ. අපි බලමු මේක ඉස්සරහනොත්. මේ දිනේ සුන්දර සාම චෛත්‍ය ඉදිරියෙන් දැක්කහම බලන්න මොන තරම් අලංකාර දර්ශනයක්ද කියලා. ඇත්තටම හිතට සැනසීමක් ලැබෙනවා නේද? මේකට සාම චෛත්‍යය හෙවත් ශාන්ති ස්තූප කියන එකේ වැරද්දක් නැහැ. ශ්‍රීපාදේ කටුනාගන් අපිට හම්බෙන දෙවෙනි අම්බලම තමයි මේ. මේකට කියන්නේ ගඟුල් තැන්න අම්බලම කියලා. ඔය අම්බලම තියෙන්නේ සාමචෛත්‍යයයි යකාඇඬුවැල්ලයි අතර. අපි ගිහිල්ලා බලමු යකාඇඬුවැල්ලේ සමීප ඡායාරූප පෙළක්. ඉතාම ආසන්න තියෙන යකාඇඬුවැල්ල. ඔගොල්ලෝ මේ දකින්නේ යකාඇඬුවැල්ල. ඒ කියන්නේ ඉතාම සුන්දර දියැලක්. ඒ වගේම
විශාල උසකින් තමයි වැටෙන්නේ. හැබැයි අද නම් යකාගේ මූණ පැහැදිලිව දකින්න තරම් වතුර නැහැ. ඔය දිැලි ඉහළ මාළේ තමයි ඔය යකාගේ මූණ සහ ඇස් දෙකෙන් වතුර වැටෙනා වගේ තේරෙන්නේ. ඔන්න මේ අපි ඉන්නේ ගඟුල් තැන්නේ. මේ ස්ථානේ තමයි මේ ශ්‍රීපාදයේ හැටන් නළදන් මාර්ගයෙන් විදුලිය ලබා දෙන විදුලි බල මණ්ඩලයේ ශාඛාවකුත් ගඟුල් තැන්න තවත් පොලිස් මුරපොලකුත් පිහිටා තිබෙන්නේ මෙන්න මේ ස්ථානේ. ඔන්න ඉදිරි වලාකුලක් ඇවිල්ලා පොඩ වැහි බල ගතියකුත් පෙන්වනවා. අනේ වහින්නම් එපා සමන් දෙයියනේ, කරුණා කරලා ඉවදගෙනක. පේනා නේද ශ්‍රීපාදේ? හරිම ලස්සනයි. හැබැයි කළු වලාකුළුකුත් ඇවිල්ලා තියෙනවා. බලාපොරොත්තු වෙනවා කළු වලාකුළෙන් අපිට හානියක් නොවේ කියලා. ඔන්න අපි සීතගඟුල සහ සීතගඟුල අම්බලමට ඉතාම ආසන්නයෙන් ඉන්නේ. මතකයි මම ඔයාලට කිව්වා සීතගඟුල අපි යන මාර්ගයේ හරහා ගිහිල්ලා තමයි පහළට ගලා ගොස් දියල් නිර්මාණය කරමින් පෞසාකලි ජලාශයට එකතු වෙන්නේ කියලා. අපිට වෙන ඉදිරියෙන් එනවා මේ නාවික හමුදා නඩේ සමාජිකෙක්. ඒගොල්ලෝ තමයි මේ පඩිපෙළ අලුත් පැඩිය කරන්නේ. හරි, ඔන්න අපි දැන් යන ගම මතකන මං කිව්වා ඔයගොන්ට හංගරා පිටිය කියලා ප්‍රදේශයක්. ඔය ලක්ෂපාන දියල්ට යන පාර අංගරාපිටිය වැටලා තියෙන්නේ සප්තකන්‍යා කඳු වැටියේ පාමුලි. ඔය DC8 ගුවන් යන්ත්‍රය වැටිච්ච තැන අදපු ස්මාරකයකුත් තියෙන ඔය අංගරාපිට බෝධි කියලා කළුගල මාර්ගයේ ගියොත් ඊට උඩින් තියෙනවා ලක්ෂපණ ඇල්ලට එපිටින් කිරිවන් එළිය. ඔය විදුලිපුර මතකනේ ලංකා බිහි කරපු සාර්ථකම මීට 400 ධාවන ශූරය සුගතිරකටත් ඔය පුතනේ තෝ ගමේ. ඇත්තටම කතාවට මුල පිටුවේ හංගරා පිටිය කියන නම ගැන හැඳින්වීමක් කරන්න. මොකද අපි එකපාරක් ඔය ලක්ෂපණ ඇල්ල බලන්නේද්දි ඔය ගමේ හිටපු ආත කෙනෙක් අපිට කිව්වා නම හැදිච්ච විදිය. හංගරා පිටිය කියන්නේ ඒ දවස්වල ඈත අතීතයේ රජ කාලේ රජතුමා ශ්‍රීපාදේ වඳින්න මේ පාරෙන් එනකොට සංග්‍රහ කරන ලද පිටිය. ඒ කියන්නේ ඔවුන්ට පොතින් විවිධාකාරයේ කෑම බීම ගමන් පහසුකම් ආදී සලසපු ස්ථානය තමයි සංග්‍රහ කරපු පිටිය. පස්සේ සංග්‍රහ පිටිය වෙලා වර්තමානයේදී හංගරා පිටිය ලෙසින් භාවිතා වෙන්නේ ඔන්න ඔය ගම. අන්න ඒක තමයි හංගරා පිටිය ගැන විස්තරේ. යක් ඉස්සරහට ගිහලා තව කතා කරමු. මේ කවිය ඉතාම කාලෝචිත කවියක් කියව ගන්න පුළුවන් නේ. හරි, එහෙනම් අපි දැන් හංගරා පිටිය හදිච්ච ගැන කතා කරතානේ. ඊට පස්සේ එන්න ඕනේ කෙහෙල් ගමුව ගැන විස්තරේ කියන. මොකද කෙහෙල් ගමුව කියන්නේ කැලණි ගඟේ වැඩියෙන්ම ජලතායතාවයක් රැගෙන යන, වචන කියෙන්නෙත් නැහැ චත ගණන් ගන්න එපා, මොකද මහන්සිය වැඩි, ජල ධාරිතාවයක් රැගෙන යන අතු ගංගාවක්. කෙහෙල් ගමුවේ පටන් ගන්නෙ පොටන් තැන්න රක්ෂිතෙන්. මතකයිනේ අපි මහවිලිකංගේ ආරම්භය ගැන කතා කරා තොටුපොළ නැගිද්දි. හොයාගෙන බලන්න. ඔය හෝටන් තැන්නේ තියෙන ලංකාවේ දෙවෙනි උසම කන්ද කිරිගල්පොත්ත. කිරිගල්පොත්ත සහ අග්‍රබෝපත් යන කඳු බැටි වලින් එන දිය දහරා වලින් තමයි කෙහෙල්ගමු ඔය නිර්මාණය වෙන්නේ. එතනින් නිර්මාණය වෙන කෙහෙල්ගමු ඔය ක්‍රමක්‍රමයෙන් පහළට ගිහිල්ලා ඔය භගවන්තලාව ඉහිල්ලා කාසල්රි ජලාශයට එකතු වෙනවා. අහලා තියෙනවනේ කාසල්රි ජලාශය. ඔය කාසල්රි ජලාශයෙන් එළියට එන කෙහෙල්ගමුය තා අනෙකුත් දිය දහරවල් පහළදී එකතු වෙනවා නෝටන් බ්‍රිජ් වලදී නෝටන් පොකුණට. ඔය නෝටන් පොකුණ ගාව තමයි විමල සුරේන්ද්‍ර බලාගාරයේ පිහිටා තියෙන්නේ.
හරි ඒ ගැන තවට ඉස්සරහට කියලා කතා කරමු. ඔන්න ඔයගොල්ලන් බලන්න අමුතු කටියක් ඇවිල්ලා. බලන්න අඳුරනවද කියලා. පාර අවස්කරගෙන ඉන්නේ. කෑම දෙනකන් යන්න දෙන්නේ නැහැ වගේ. මේ ඉන්නේ නඩේ නායකයා. අන්න අද මිනිස්සයා දාලා තියෙන දැන්වීම් පොරකුත් ගලවගෙන යනවා. ඔන්න ඇණුවක් යන්නේ ඉන්නේ ඊරා නිදිගෙන නැහැ වගේ. මතරියා ගන්න මේ ඇත්තන්ට කෑම එහෙම නම් දෙන්න යන්න එපා. ඒගොල්ලනේ මේ කැලේ ඕන තරම් කෑම තියෙනවා. හොයාගෙන යන්න දෙන්න. පේනවනේ රංගපෑම. මෙතුලා වගේ ඉන්නේ කෑම දෙයි කියලා. මේ දවස්වල ඡන්දෙත් ළඟින්ද ඔගොල්ලෝ මේ වගේ රංගපෑම් නම් ගොඩක් දැක ගන්න පුළුවන් නේ. ඒ දඬු වලින් යන කට්ටිය කකුල් ළඟට එන කට්ටිය එහෙම ඒගොල්ලන් මෙන්න මේ වගේ තමයි රංගපාන්නේ මේ දවස්වල. අද බලංකාරයි. මෙයාට සුසුකන් තියනවා ලංකාවේ ජනාධිපතිවරණ අපේක්ෂකයෙක් වෙන්න. 36 වෙනියා. ලකුණ නම් මොකද්ද කියලා හිතා ගන්න බෑ. ඔන්න අපි ඇවිල්ලා තිනවා සීතගංගුල අම්බලමට අවසානයේදී. ඔයගොල්ලෝ දකින්නේදනේ ලංකා ජනාධිපති අපේක්ෂකයෙක් අපේ රූපරාමුවකට හසුවද ගන්න හැකි වුණා කලින්. සෑහෙන උත්සාහ කරා ඡන්දය ලබා ගන්න. හැබැයි ඉතින් ওই වඳුරු සෙල්ලම් වලට අහු වෙච්ච කාලේ ඉවරයිනේ. හරි කොහොම වුණත් මේ තින්නේ සීතගංගුල අම්බලම. මේ සීතගංගුල අම්බලම ඇවිල්ලා අපිට හම්බෙච්ච දැන් තුන්වෙනි අම්බලම. කෙහෙල්ගම ශ්‍රාමශාලාව, ගඟුල් තැන්න සහ සීතගංගුල. ඔන්න ඔතන ඉස්සරහම පාළමුකින් තමයි සීතගංගුල මේ හැටන් නල්ලතන්නි මාර්ගයේ ක්‍රොස් කරන්නේ. ඉතින් වම්මද පැත්තට ගියාම තමයි මහගිරි දඹේ පටන් ගන්න. අපි හරිම මහගිරි දඹේ පටන් ගන්නෙ තව ටිකක් ඉහළින්. නමුත් මෙතනින් ඉඳන්ම ගමන දුෂ්කර වෙන්න පටන් ගන්නවා. බලන්න දකුණු අත පැත්ත තමයි. ළමයි පේනන්නේ දැන් නම් ඉතින් නැග්ම දල වශයෙන් වැඩි වෙලා තියෙන්නේ. පතගෙන සීතගඟුලෙන් පස්සේ තමයි මේ නැග්ම තාම අධික වෙන්නේ. ඒක තමයි කියන්නේ මහගිර තඹේ ආරම්භ වෙන්නේ ඔතනින් කියලා.
නමුත් මහගිරදම්බේ හරියටම ආරම්භ වෙන්නේ මේ හැටන් නල්ලතන්නි මාර්ගයේ ගිහිල්ලා එකතු වෙනවා රාජමලේ සඳගලතන්න මාර්ගයට. ඕගොල්ලෝ දැන් හොඳටම දන්නවා ශ්‍රීපාදයේ කරුණා කරන්න තියෙන මාර්ග හයක් සහ ගියවර කුඩුවිටින් එද්දී අපි කිව්වා තව මාර්ග දෙකක් ගැන. ඔය හයෙන් දෙකක් ඒ කියන්නේ හැටන් නල්ලතන්නි මාර්ගයත් රාජමලේ සඳගලතන්න මාර්ගයත් යන්නේ මෙන්න මේ පාරෙන්. ඊට පස්සේ එන පාරවල් ගැන ටිකක් උඩට ගිහිල්ලා අපි කතා කරමු. එතකොට අපි හිටියේ කොහෙද? පාරවල් දෙකක් ගැන කිව්වන්නේ. ඊට පස්සේ කුරුවිට රත්න මාර්ගය එකතු වෙනවා දවණියගල උඩ මාලිබුඩ මාර්ගය. එතකොට ශ්‍රීපාද රජමාවතේවත් පලාබද්දල මාර්ගය ඇවිල්ලා එකතු වෙනවා කුරුවිට රත්න මාර්ගයට. පස්සේ දෙන එකතු වෙලා රජමාවතේදී උඩහට එද්දි හම්බෙනවා ඔය දෙහනකන්දෙන් එන දෙහනකන්ද මුක්කුවත්ත මාර්ගය. මතකයි නේද? අපිට යාගන්න බැරිච්ච ගමන හරිම දුකයි මතක් වෙනකොට. බලමු අනාගත දවසක උගලන් එක්ක යන්න. එතකොට ඔය මාර්ග හය සම්පූර්ණයි. ඊට අමතරව මම කිව්වා ඔය ෆිෂින් හට් වලින් පටන් අරගෙන ට්‍රේල්ස් දෙකක් තියෙනවා. ඒ දෙකම වැටෙන දෙහනකන්ද මුක්කුවත්ත මාර්ගයේ බත්තුලුවේ ආශ්‍රිතව තියෙන පැලඩයිස් කියන පැත්තට. ඒකට වෝටර්ෆෝල් ට්‍රේල් කියලාත් කියනවා. අනිත් එක ෆිෂින් හට් පැලඩයිස් ට්‍රේල් කියලාත් කියනවා. ඔන්න ඔහොම තමයි ශ්‍රීපාදයට එන මාර්ගය හැදිලා තින්නේ. තව අප්‍රකට මාර්ග වුණතරම් ඇති. විශේෂයෙන්ම බලංගොඩ පැත්තේ උදවිය ඔය අලුපොළ ඇල්ල ආසන්නෙන් තේවතු දෙකේ උඩට ගොඩ වෙලත් ශ්‍රීපාදේ කල්පනා කළා කියනවා කියනවා. ඒකින්ද අප්‍රකට මාර්ග ඇති. පැරන්න භාවිතා කරපු දැන් නම් ගොඩක් භාවිතා වෙන්නේ නැති. අපි අවසානයේ හිටියේ නෝටන් බ්‍රිජ් වල. අපි නෝටන් බ්‍රිජ් වලින් එහාට කතා කරමු. තවටේ කුඩට ගිහිල්ලා අපිට දැන් ඉන්න නියමිතව තියෙන්නේ හතරවෙනි අම්බලම රතු අම්බලම. බලමු යාගාවට ගිහිල්ලා මොනවා හරි පොඩි දෙයක් කන්න. ඕගලන්ට ඔය පේන්නේ යකායඬු වැල්ලේ ඉහළ කොටස. පේනවා නේද මීදුම? ඔය ඇත්තටම උඩ මාලිබුඩ පැත්තේ ඉඳන් එන මීදුම. ලංකාවේ දැන් වැඩිම වර්ෂාපතනයේ වැටෙන්නේ වටවලට නෙමෙයි උඩ මාලිබුඩට. ඒ වර්ෂාවත් එක්ක එන මීදුම තමයි ඔය හරහට ගිහිල්ලා ඔන්නේ අන්ත ටිකක් පෑදුනා. සුන්දරයි නේ? තවත් ලස්සන දර්ශනයක් තියෙනවා. ඒකත් හැමීට පෙන්වන්න. මේ තියෙන්නේ අර අපි දැකපු දියලි දාමය. ඔකන පේනවත් දන්නේ නැහැ. පහලින් බලන්න. අන්න දැන් පේන ඇති නේ. පියානේ කොච්චර උසකින්ද වැටෙන්නේ කියලා. හරි අපි යනවා. ඔන්න ළමයි දිව්‍ය ලෝකෙ පෙන්වන ඕගලන්ට. පේනා නේද සාම චෛත්‍ය උඩින් හැටෙන දියෑලි ස්වභාවික ෆ්‍රේම් එකක් මීදුම හරිත වර්ණ සහිත කඳු වැටි. ඒ වගේම තමයි කිසිම වැඩකට නැති බිල්ඩින් උත් තියෙනවා යතනින් පතරේ. චල ගණන් ගන්න එපා. ඔහොම තමයි. ලස්සන දේවල් වල අගේ වැඩි වෙන්නේ කැත දේවලුත් තිබුණාන් පස්සේ. මොකද හැමදේම සාපේක්ෂයිනේ. කළු නැත්තම් සුදු වල වටනාගමක් නැහැ. ඒකින්ද ඔය කැත බිල්ඩින් ටික නැත්තම් අනිත් ඒවා ලස්සන පේන්නෙත් නැහැ. ඉතින් ඒවට සාප නොකර බලාගෙන අපි කරුණා කරමු. සමන් දෙහි හමුදුරංග පිහිටෙන් වර්ෂාවෙන් කඩත දෙයක් නොවි අපිට මේ පාද මළුව වන්දනා කර ගන්න හැකි වේ කියලා ප්‍රාර්ථනා කරමු. කුරුවිට රත්න පාරෙන් එද්දි ඔයගොල්ලන් එක්කගෙන යන්න බැරි වුණා. ප්‍රාර්ථනාව තියෙන්නේ මේ පාර කොහොම හරි ඒක ඉෂ්ට කරගන්න.
ඔන්න දරුවනේ කාලගුණේ හොඳට තිබ්බනම් සිරිපාදේ බලාගන්න කියාපු තැන. අපි ඉන්නේ රතු අම්බලමට මතක් පහලින්. හැබැයි ඔය කුරුවිට රත්න පැත්තෙන් මාලිබොඩ පැත්තෙන් එන මීදුම හින්දා සිරිපාදේ සෑහෙන්න වැහිලා තියෙන්නේ. අනේ ඉතින් නාවික හමුදා නඩේට නම් අනේක වාරයක්කින් මේ පඩිවල මේ තත්ත්වෙන් තියාගෙන ඉන්නවට ඔකට දකින්න හම්බෙන්නේ මස්කිලිය දිශාවට තියෙන කඳු. අඳුර ගන්න අමාරුයි, මොකද පේනනේ වලාකුළුලින් වැහිලා. නල්ලතන්නේ තින්නෙත් ඔය පහල. ඒතර දකුණු පස පැත්තට වෙන්න තමයි ගාට්මෝ. එතකොට ගවදවිල ප්ලේන්ස් එහෙම තියෙන්නේ. අතනම් බලාගන්න ලීසි නෑ. අවඩ කොම් පැත්තට ආවොත් මේ විදුලි කණුවක් තියෙනවා. එකෙන් වම් පසට තියෙනවා, ඔයගොල්ලන්ට බලාගන්න පුළුවන්. යකා ඇඬු හැල්ලේ ඉහළම කොටස. කෝ ආමින්. යා. අපි යනවා රතු අම්බලමට. අන ශ්‍රීපාදේ සම්පූර්ණයෙන්ම වැහිලා ගිහිල්ලා තියෙනවා. හැබැයි ඔය රතු අම්බලම තියෙන දකුණු අත පැත්තේ අවාරි මෙවැනි තින් කාලගුණ විපර්යාස බලාපොරොත්තු වෙන්න ඕනේ. එතන රතු අම්බලම පොලිස් මුරපොලකුත් තියෙනවා. ඒ අපිට හම්බෙන තුන්වෙනි පොලිස් මුරපොල. අතන ගඟුල් තැන් එකක් තිබුණා. ඊට කලින් නල්ලතන්නි එකක් තිබුණා. ප්‍රබාන දකුණු අත පැත්තෙන් තියෙනවා රතු අම්බලම. තාමත් ලංකාව මත ලෙස නතුලින්න පොඩි බ්‍රේක් එකක් අරගෙන ඉන්න ඕනේ. නැතිනම් එහාට තියෙන ආයි ස්ට්‍රීට් නැග්මක්. මේ නැග්ම ඔස්සේ තමයි අපි යන්න ඕනේ. ලේසි නෑ මේ වැඩේ කරගන්න එක. එහෙනම් අපි රතු අම්බලම ඇතුළට ගිහිල්ලා පොඩි විවේකයක් අරගෙන පොඩි කෑමක් කනගම කතා කරමු. අතුල පොඩි විවේකයක් ගන්නක මේ රතු අම්බලම ඇතුළ ඔයගලන්ට පෙන්වන්න හිතුවා. මේ නාලිකන් උදා නඩිය ඇත්තෝ ඒගොල්ලන්ගේ බාණ්ඩ සහ නවාතෙන් පහසුකම් සපයා ගන්නත් මේ ස්ථානයේ වගේ පෙනුමේ. හැබැයි ඒගොල්ලෝ ඉතාම හොඳින් මේක නවීකරණය කළා තියෙනවා. ඊට වසර දෙකකට විතර කලින් ඉදදීනම් මේක ඉතාම අපලන් තත්ත්වයෙන් තිබුණේ. හැබැයි මේ වෙද්දි මේ අවට ප්‍රදේශයත් ඉතාම හොඳින් සංවර්ධනය කළා, නවීකරණය කළා. එන බැතිම තුන්ට පහසුවෙන් මේක කරුණා කරන්න පුළුවන් විදිහට මේ ඇත්තෝ හදලා තියෙනවා. ඔයගොල්ලන්ගේ වගේකින්ම වෙන්නේ මේක ඉදිරි අනාගතයේ කට්ටියටත් පහසුවෙන් ආරක්ෂා කරගන්න, පාවිච්චි කරන්න, රැකබලා ගැනීම තමයි. ඒකෙන්ද මේ වගේ තැනකට ආවන් පස්සේ පොඩ්ඩක් අතපතු ගාලේම යන්නත් අමතක කරන්න එපා. හැඩි වෙලා තියෙනවනම් මතකනේ ඔයගොල්ලෝ කියන පොලිතීන් කෑම ಜಾති සියල්ලක්ම අපද්‍රව්‍ය, කරුණාකර අතගෙන යන්න. එහෙනම් මම යනවා අතුලත් එක්ක පොඩි කෑමක් අරගෙන අපේ ගමන කන්ටිනියු කරන්න. ඔය තියෙන රතු අම්බලි තන් දැක්කහම තියෙන දර්ශනය, යකා ඇඬු වැල්ල, යා පහලින් තියෙන දිය ඇලි සියල්ලක්ම ඉතාම හොඳින් දැකබලා ගන්න පුළුවන් ස්ථානයක්. මීදුම වේගයෙන් එනවා අපි වහන්න. සාමජෛත්‍යෙත් පොඩ්ඩක් කොත පේනව නේද? හරි ළමයි, වැස්සට පෙර යමු. ඔන්න ළමයි ලොකු වැස්සක පෙර නිමිති. පලාකුළු එමටයි මීදුමෙන් මුළු හත් පරිසරයෙන් වෙහි ගිහිල්ලා තින්නේ. උලඟ කමාගෙන එනවා මාලිබොඩ පැත්තෙන්. ඒකින්ද අපි උත්සාහය හැකි ඉක්මනින් ඉන්දිකටුපාන අම්බලම් වෙත පියනා ගන්න. දන්නවනේ මෙයා හිමේ වැහි කියන්නේ එසේ මෙසේ වැහි නෙමෙයි. අපි ඒක ඉතාම හොඳ අත්දැකීමෙන් දන්නවා. කනගාටුවට කාරණේ මායි අතුලයි සෑහෙන පවක්කුත් කරලා තින ගියාත්මේ. මොකද අපි දෙන ශ්‍රීපාද දෙන හැම දවසකම වගේ වහිනවා. මතකන රත්නපුරෙන් එද්දි ඇස්සා, කුරුවිටින් වැස්සා, දෙහිනකන්දෙන් වැස්සා, මෙටවලින් අවස්ථා දෙකකදී එද්දි හැටන් මාර්ගයේ වැස්සා. ඔන්න අදත් එයා සමානව කාලගුණ ඉතාම අයහපත් වෙලා තියෙනවා. කොහොමද උත්සාහ කරනවා අද නම් මළුවට පියන ගන්න කොහොමද? රේන් කෝට් ටිකත් ලෑස්ති කරගෙන ඉන්නේ අපි. ඉදිරියට යන්කෝ බලන්න පුළුවන් තරම් ඔගලන් මේ ගමනත් එක්කගෙන යන්න. හරි, එහෙනම් ඉදිරියට ගිහිල්ලා බලමු. ඔන්න ළමයි අපි දැන් ඉන්නේ ගෙත්තම් පානේ. ආ සින්දුවක් තියෙන්නේ ගෙත්තම් පානේ, ගෙත්තම් කතලා මහගිරි දම්ප පසු කතලා කියලා.
ඔන්න දැන් වැස්ස පොඩ්ඩක් තුවල්ලලා ඔන්න පේන මේ චුට්ටක් පොඩි පොදයක් වැටෙනවා ඈතින් තියෙනවා යකඇඬු වැල්ල ඉතාම අලංකාර ලෙස තවද ලංකල බලමු කැමරාත් පොඩ්ඩක් තෙමෙනවා නමුත් මේ ටික ඔයාලට පෙන්වන්න ඕනි හින්දා හරි ඔය තියෙන යකඇඬු වැල්ල ඉතාම අලංකාර දර්ශනයක් දැන් යන් ආයි පුළුල් ලෙස ලෝකය දකින්න පේනා නේද පලාකුළු ඔක්කොම එකතු වෙලා අවුරෙල්ලක් වැටෙනවා අනේ ඉතින් සමන්දීය හමුදුරන්ගේ පිහිටෙන් මේ ටික අර්ධ දෙයක් නතුව වැස්සෙන්නේ නැතුව නැග ගන්න පුළුවන් වුණොත් ඕගලන්ට මේ ගමන පෙන්වන්න පුළුවන් වෙයි ඔන්න ළමයි අපි මහගෙට දඹේ දිගේ උඩහට යනවා පේනවනේ යන්තම් අවුරෙල්ලක් ඇවිල්ලා හැබැයි කියනකොටම ඒක ගියා ශ්‍රීපාද පත්නිය උඩින් පේනවා හැබැයි අවුටයක් වැඩි නිසා චුට්ට පෙන්වන්න ලේසිත් නැහැ මම දකුණු පැත්තෙන් බලන්නකො උඩහට පේනවද කියලා ආයේ තියෙන ශ්‍රීපාද පත්නිය සමන්ත කූට පර්වතය සමන් ගිර ආදී නොයෙකුත් නම් වලින් කියන්නේ ශ්‍රීපාද පත්නිය තමයි ලෝකේ වඩාත්ම වන්දනාවට ගෞරවයට සහ පුදු පූජාවන්ට ලක්වෙච්ච කඳුවැටියක් එහෙනම් අපිට යන්න තියෙන මේ පඩිපෙළ දිගේ උඩහට මහකට දැන් මේ නැගෙමින් ඉන්නේ අපි අපිට දැන් පහ වුණා ගෙත්තම් පාන ගාවින් තියෙන ෂෝට් කට් එකක් හැටන් පාරයි රත්නපුර පාරයි යාවෙන නමුත් මට ඒක උගන්න පෙන්වන්න බැරි වුණා මොකද වර්ෂාව නිසා අපි බලමු බැහැල එන ගමනේ දෝක පෙන්න ගන්න පුළුවන් ඒද කියලා මේ ළමයි ශ්‍රීපාදිය නැගෙද්දි අපිට හම්බුණ අමුත් එක්ක තව චුට්ටෙන් මම මෙයා වල්ලනවා ඉන්න ලංකරල පෙන්න පේනවද තවට ලංකරල පෙන්නන්න බලන්න මේවා අඳුරනද කියලා මන්නම් මේවා අඳුරන්නේ නැහැ හැබැයි ඕගොල්ලෝ කවුරුනේ අඳුරනවා ඉන්තුරෙක් ගහලා තියාගන්න පස්සේ කියන්න කවුද කියලා මේ ඊට වඩා ලංකරුත් ફોකස් වෙන්නේ නැහැ යාව හරි අතුල කියන විදිහට මේ ලේ මැඩිල්ලෙක් ඒ වුණාට අඳුරන්න දන්නේ නැති හින්දා බලන්න ඕගොල්ලෝ තඳුර ගන්න පුළුවන්ද අපි කොහොමත් යාව ටිකක් ඈතින් යන්නම් කොහොමත් සත්තු සත්පයි එක වැඩිපුර සම්බන්ධකම් අවශ්‍ය වෙන්නේ නැහැ එහෙනම් අපි යාට ඉන්න දීලා එයත් දීපා කව ගන්න කරන්නව ඇති අපි එහෙනම් එයාව පැත්තකින් තියලා මේ පාත් එක දිගේ උඩහට යම් බලමු ගිහිල්ලා මොනවද හම්බෙන්න තියෙන්නේ කියලා ඔන්න තියෙන අපි නැගපු පඩිපෙළ පේනවනේ ආයි මීදුමක් එනවා හනි හනිකට යම් ඔන්න අපිට යන්න දින පාර දැක්කන දලව මැඩිල්ල මං හිතන්නේ දලව මැඩිල්ලෙක් නීවිෂ සර්පෙක් ඔය සාමාන්‍යයෙන් මධ්‍යම කඳුකරේ ඉහළ කොටස්වල ජීවත් වෙන අහිංසක සර්පෙක් හැබැයි හරියටම කියන්න බෑ ඒකේ ෆොටෝ එකක් දැම්මහම ඕගොල්ලන්ටම බලලා කියන්න පුළුවන් කවුද කියලා කොහොම වුණත් වෙනන යන්න දින පාර දැන් අපේ ඊළඟ මන්සන්දිය වෙන්නේ රාජමලේ සඳගලතැන්න ඉඳන් යන පාර හැටන් පාරත් එක හම්බ වෙන තැන ඇස් වලහක දෙයියෝ මේ විදිහට හිටියොත් පෙන්න ගන්න පුළුවන් වෙයි එතකොට අමතක නෑ ඕගොල්ලන්ට නැවතුවා මතකද නොවටන් බ්‍රිජ් කොණ්ඩ එකෙන් විමල සුරේන්ද්‍ර බලාගාරේ විමල සුරේන්ද්‍ර මහත්මයා ගැනත් කතාවක් තියෙනවා කියන්න හැබැයි කතා නම් ගොඩක් තියෙනවා කියන්නේ මේකට කාලය නෙමෙයි අපි යංක පුළුවන් තරම් උඩහට ගිහිල්ලා පාරවල් දෙක හම්බෙන තැනින් බලමු දේවපුර ජයසේන විමල සුරේන්ද්‍ර ගැනත් කතාවක් දෙකක් තියෙනවා කිය. ඔන්න තිනවා මහගිර දඹේ නිල වශයෙන් ආරම්භ වන ස්ථානය ඔය සාමාන්‍ය යකඩ වැටවල් තුනක් මැදින් සහ දෙපැත්තෙන් ඉදිකරන්නේ මහගිර දඹේ යන්න අපහසු නිසා ආනතිය වැඩි අවුවෙන් වැස්සෙන් සුළඟින් වෙන පීඩා වැඩි ඒකින්ද ඒවා අවම කරන්න තමයි ඔය වැටවල් ඉදි කළ තියෙන්නේ ඒවට පිංසෙද්දෙන්න ඉතින් තාපනය කර ගන්න පුළුවන් ඔය වැට පටන් ගන්න තැනට වම් පැත්තෙන් තියෙන පොඩි ඉඩක් ඒක සුවිශේෂී ස්ථානයක් යන් ළඟට ගිහිල්ලා කතා කරමු ඒක පෙන්වන්න නැතුව කියලා වැඩක් නැහැ
ඔන්න තිනා ළමයි මහගිර දම්බි. පේනවනේ? ඔය වැටවල් තුනෙන් තමයි අඳුර ගන්න පුළුවන්. මේක තමයි නිල වශයෙන් ආරම්භ වන ස්ථානය. මෙතන ඔන්න බලන්න මේ පැත්තට. එහෙනම් අපි උඩහට ඉදදී වම් මත පැත්තේ. පේනවද යම්කිසි අඩිපාඩක් තියෙනවා? මේ අසර මෙන්න මෙතන. ඕක තමයි සඳකල තැන්න රාජමලී දැන් එද්දී එන මාර්ගය. දැන් නම් සෑහෙන්න වැහිලා තින්නේ. අඳුර ගන්න අමාරුයි. නමුත් ඕකෙන් වරක් දෙවරක් ඇවිල්ලා තියෙන නිසා මතකයි එතන. ඔය එකපාරක් ඉහළට ඇවිල්ලා තිනවා එකපාරක් පහළට ගිහිල්ලා තියෙනවා. අමතක වෙන්නේ නැත්තනක්. අවාසනාවට මේ ස්ථානය අපේ එන බැතිමත්තු විශේෂම වාරයේදී පොදු වැසිකිළියක් විදිහටත් භාවිතා කරනවා. ඒකින් ද මෙතනින් යනකොට කොහොම පරිස්සමෙන් අඩිය තියනවනේ මේ ළඟපාත තියෙනවා. අර වත්තලංගුණ්ඩුවේ උදවිය එලිපහලට යන්නේ අන්න ඒ වගේ. ඒගොල්ලන්ට අපහසයක් කරා හැම නෙමෙයි හොඳේ. හරි ඒ තියෙන්නේ. එතකොට අපි යන්න තියෙන මාර්ගය ආයිපුඩි වැස්ස පොඩ්ඩක් අදවියගෙන එනවා. කොහොම හරි ඔයගොල්ලන්ගේ මළුව පෙන්න ගන්න තමයි උත්සාහ කරන්නේ සමන්දියන්ගේ පිටේ. අපි යා. ඔන්න අපිට යන්න තියෙන තැන. පේනව නේද ආනතිය? අංශක 60කට වැඩි. අද උදේටම යන්න ඕනේ. ඉතින් පස්සේ අපිට තියෙනවා මං හිතන්නේ ඇහැල කනුව, බගවාලෙන් සහ උඩ මළුව. සාමාන්‍යයෙන් අනේ සමා වෙන්න හති හලනවට අපි මේ මහගිරද මේ පටන් ගන්න තැනට කිලෝමීටර් 4 මාරකට මදක් වැඩි දුරක් තියෙනවා. එතන සිට මළුවට තවත් කිලෝමීටර් 1 මාරක් විතර අපි යන්න ඕනේ. කියන්නේ හැට්ටනල්ලතන් මාර්ගයේ දුර ආසන්න වශයෙන් කිලෝමීටර් 6ක් විතර වෙනවා. අඳුර වැඩි නිසා ෂටර් ස්පීඩ් එක සෑහෙන අඩුයි. ඒකකින් ද ඔයගොල්ලන් වැඩි ඇවිද්දවන්නත් බෑ. මොකද මේක හෙලුණොත් ඔලුව කැක්කමක් හදා ගන්න වෙනවා නේ. බලමු. මේ ගමන ඉතින් ඔයගොල්ලන්ට නොපෙන්නත් බෑනේ. මොකද මේ ශ්‍රීපාද වන්දනාව වාර්ෂිකව ලක්ෂ ගණන් ජනතාව ආවට මේක එකවරක්වත් එන්න බැරි වෙච්ච උදවිය ඕන තරම් ඇති මේ ලෝකේ. විශේෂයෙන්ම ශ්‍රී ලාංකික බෞද්ධයන් බෞද්ධයන්ගේ සුවිශේෂ ස්ථානයක් ශ්‍රීපාදය කියන්නේ. බුදුන් වහන්සේගේ වම්පා සටහන තියෙන දැනට අපිට හොයාගන්න පුළුවන් සහ වන්දනා කරන්න පුළුවන් එකම ස්ථානය. ඒකෙන්ද මෙහි තියෙන වටිනාකම කියලා නිම කරන්න බෑ. ඒකෙන්ද මේක වන්දනාමාන කරගන්න බැතිච්ච උදවිය කොහොම හරි මේ වීඩියෝ එකකින්වත් එක්කගෙන යන එක තමයි අදහස. හරි එහෙනම් මෙතනින් හරි තනියම යන්න. ඔගොල්ලොත් එක්ක ගියොත් වැඩේ වර්ධිනවා. හරි හම්බෙමු. ඔන්න ළමයි අපි කතාවෙන් අමාරුවෙන් ඇහැල කනුවටත් ආවා. මේ වීඩියෝ එක ඇත්තටම කරන්නේ තොප්පියෙන් කැමරාව වහගෙන. මොකද තාමත් පොදයක් ඇද වැටෙනවා. මගේ ගමස්සගේ අතුර තමයි පල්ලෙහා එනවා. අපි ගිහිල්ලා බලමු අපි ආපු පාර පේනවද කියලා. ඊට පස්සේ ඔකට පෙන්නන්න ඇහැල කනුව සහ එතනින් උඩහට අපිට යන්න තියෙන මාර්ගය. ඔන්න පේනව නේද අපි යප්පාර? මේ ටික නම් ඔකට පෙන්වන්න උන්නේ නැහැ. මොකද වාසනාවට අපිට වැස්සෙන් සහ මීදුමෙන් බාධා එල්ලුණා. විශේෂයෙන්ම ඉලෙක්ට්‍රොනික උපකරණ වල මීදුම කියන්නේ තමයි හොඳ දෙයක් නෙමෙයි. ඔන්න තියෙන අපි ආපු පාර. අපිට ඉස්සර කියලා පෙන්වන්න. සෑහෙන නැග්ම නැගල තියෙනවා. අපි බලමු දැන් ඇහැල කනුව සහ ඉහළට යන්න තියෙන මාර්ගය කොහොමද කියලා. ඔන්න තියෙනවා ඇහැල කනුව වම් පැත්තේ. දැන් ඔක වාරේද තමයි. ඔය සාමාන්‍යයෙන් හොඳට පේන්නේ මේ දකුණු වල පැත්තේ තියෙන්නේ. ඔබ හැටන්නල්ලතන්නි මාර්ගයෙන් එද්දි හම්බෙන අවසාන කඩය. මේ කැමරාව අත් දෙක වෙවුලන හින්දා හරි අමාරුවෙන් තමයි බැලන්ස් කරගෙන ඉන්නේ. මම හිතනවා ෆුටේජ් එක හැලවෙන්නේ නැති වෙයි කියලා. ෂටර් ස්පීඩ් එකත් අඩු වෙලා 100යි දැන්. ඔය තියෙන්නේ උඩට යන්න තියෙන්නේ අපිට ඇහැල කනුව ඔස්සේ මාගේ දම්බි අවසානයේ ටික. ඔය කනුවෙන් උඩට ගිහිල්ලා වම් පැත්තට හැරුණාම තියෙනවා බගවාලේන. ඊට පස්සේ බගවාලේනෙන් දකුණට හැදලා උඩට ගියාම තියෙනවා ශ්‍රීපාද පද්මය උඩ මළුව. බගවාලේනත් ඇවිල්ලා හරි සුවිශේෂී ස්ථානයක්. ඕකේ තියෙනවා ගලේ කෙටු නිශ්ශංකමල්ල රජුරුවන්ගේ කැටේමක්.
බලමු අපිට ඒක පෙන්න ගන්න පුළුවන් ඇති කියලා. ඒ වගේම ওই බගවල් එන හා සම්බන්ධ මිත්‍යා මතක් තියෙනවා. ඒව ගැනත් අපි උඩට ගිහලා කතා කරමු. ඔන්න මහත්තුරුනේ නෝනා වරුනේ. අපි හෙමින් හෙමින් බගවල් එන තියෙන තැනට ආවා. ඉතින් මම මේ නැවතිලා ඉන්නේ ශ්‍රීපාදයේ දන්සලක් දෙන ස්ථානයක්. මළුවට ඉතාම ආසන්නේ. ශ්‍රීපාදයේ වාරයට නොයෙකුත් දන්සල් දෙනවා. මේත් එක ස්ථානයක්. එතකොට අපි දකුණු පැත්තෙන් තියෙන්නේ අපි ආපු මාර්ගය. මේ නෙළු පඳුරු වලින් වැහිලා ඝන සැරේට. ඔය නෙළු කියන්නේ අපේ අලින්ගේ ඉතාම ප්‍රිය මනාප ආහාරයක්. බගවාලෙන මෙන්න මෙතන තමයි තියෙන්නේ. අපි ගිහිල්ලා බලමු ළඟට ගිහිල්ලා. මේ ටික බහින්න තනියම ළඟට ගිහලා වීඩියෝ එක කරන්න. මෙන්න තියෙනවා බගවාලෙන. මේකට බැහැගත්තොත් හරි. මම බුදු පිළිම දෙකක් තියලා තිනවා බලන්න. සුදු පාට තියෙන බුදු පිළිමේ පිටුපසෙන් තියෙනවා නිශ්ශංක මල්ල රජුරුවන්ගේ කැටයමක්. මම ළඟට ගිහලා පෙන්වන්න. වසරන් මේ ලෙනේ කැට ආරං කොටල නැති හින්දා වතුර ඇතුළට වැස්සෙනවා. හරි ඉන්නකෝ මම කැටයම් පෙන්වන්න. මේ තියෙන්නේ මේ කැටයම සහ සෙල් ලිපිය. ඔබන බෑ අකුරු වර්ගයක්. බලන්න මේ බුදුහාමුදුරන්ගේ සිරසට පිටුපසෙන්. එතකොට මේ දකුණු පස වෙන්න තමයි මේ සෙල් ලිපිය දැක ගන්න ඕන. මෙතන වට අකුරු එහෙම පේනවා නේද? ඔඩේ ලංකරොත් ඉතින් ફોકસ වෙන්නේ නැති වෙයි. හරි. ඉන්න චිත්‍රෙත් ලංකල පෙන්වන්න. කැටේම හොඳේ. මේ තියෙන කැටේම. මෙතන නිශාංක මල්ල රජතුමා ශ්‍රීපාදේ වන්දනාමාන කරගෙන සිටින ඉරියව්. මේ තමයි බගවාලින දිගවන දැක ගන්න පුළුවන්. මේ බුදු පිළිම දෙකක් තියෙනවා. නිශාංක මල් රජතුමාගේ සහ සෙල් ලිපිය තියෙන්නේ ඊට පිටිපස්සේ. මං කිව්වා මේ බගවාලින හා සම්බන්ධ බැඳුණු සමාන මිත්‍යා මතක් තියෙනවා කියලා. අපි ඒක අපි අද දන්සල දෙන ස්ථානයේ හේවනට ගිහිල්ලා කතා කරමු. මොන්න මේ දන්සලේ වහල යට ඉන්නේ. පේනවද ඔය තියෙන නිල් පාටින් ගහලා? ඊට මුකුත් එනවා. අතර මේ බගවාලේන කියලා දැන් මේ වර්තමානයේදී විශේෂයෙන්ම තාම මෑත කාලයේදී මතයක් ගොඩනගගෙන මේක තමයි දිවා ගුහාව කියලා. දිවා ගුහාවේ සැලකෙන බුදුන් වහන්සේ ශ්‍රීපාදයට උන්වහන්සේ වම් පාසල කොන තියෙන ආපු වෙලාවේ ධර්ම දේශනා කරපු ස්ථානය. නමුත් මේ බගවාලේන වසර 100,000 ගණක් අතරම තිබිලා තියෙනවා. අපි දැකලා තියෙනවා. නමුත් ඉස්සර මේ තැන ගොඩක් කැලේ වැවිලා නිකන් ගස් වලින් බහුල වෙච්ච තැනක්. නමුත් ඔය අවිධිමත් සංවර්ධනයට පෙන් සිද්ධ වෙන්න ශ්‍රීපාදිරත් එකෙන් ගැලවෙන්න බැරි වුණා. ඔය ගුහාව තියෙන ස්ථානයේ එලි කරලා ඔය දැන් තියෙන සත්තරපත් කරලා තියෙනවා. ඒකෙන් උනේ ඔය ගල සහ මතු පිට තියෙන පස් තට්ටුව හුලඟට වැස්සට නිරාවතේ නේවලා නාය යාමේ තර්ජනයකට ලක් වීම පමණයි. උනා කරන්න දෙති. පාලකියෝ පොඩක අවුල් වුණාම මොලේ මඤ්ඤං වුණාම වගේ වැඩ කරනවා. කොහොමවත් මේක තමයි අපිට ඉහළට යන්න තියෙන පාර. තාමත් පින්න වැස්ස තියෙනවා. තව තාම කෙටි වෙලාවකින් අපිට මේ උතුම් වූ ශ්‍රීපාද පත්මිය දැක ගන්න පුළුවන්. වැඳ ගන්න පුළුවන්. දැක ගන්න බැරි වෙයි අවාද නිසා. නමුත් වැඳ ගන්න හැකි වෙයි. උඩට යන්න. ඉතින් තියෙනවා අපිට උඩට යන්න තියෙන ටික. ওই ටිකෙන් ගිහිල්ලා දකුණට පැත්තට හැදිලා ගමන් අපිට තියෙනවා ශ්‍රීපාද පාදපත්මේ. ඒකින්ද ඒ ස්ථානෙට ගිහිල්ලා ඕගලන්ට එක පෙන්වන්න. දැන් පොඩ්ඩක් ඉන්න. සමන් දෙවියන් හැමදෙරංගෙ පිහිටෙන් අවසානයේ අපිට හැකි වුණා මේ ශ්‍රීපාද පත්මේ ඉතාම ආසන්නට එන්න. ළඟට ගිහිල්ලා වන්දනා මාර්ගකට ගමු. පේනවනේ අද උඩ බිල්ලිමක් වගේ තියෙන්නේ. එතනින් උඩ තමයි ශ්‍රීපාද පාදපත්මේ තියෙන ඒ ස්ථානය තියෙන්නේ. මෙන්න මේක දිග ගියාම අපිට එතනට ය아가න්න පුළුවන්. ඉතාලම වෙහෙසයි නමුත් ය아가න්න වැඩි සතුටකුත් තියෙනවා. මේ වාර අපිට පුළුවන් වුණා ඕගොල්ලන් ශ්‍රීපාදේ කරුණාකරලා මාළුවට ගෙනල්ලා
මේ උතුම් ශ්‍රී පාද පත්මේ වන්දනා මාර කරවන්න. අපි යමු. දරුවනේ ශ්‍රී පාද මඬුවට ළඟා වෙලා තියෙනවා. මේ දකින්නේ අපි අර දන්සල ගාව ඉඳන් උඩට නැංග පඩිපෙළ. මේක පෙන්වන්න ඕන කියලා හිතනවා. මොකද මේ පඩිපෙළට කෘතුගුණ දැක්වීමක් විදිහට අපිට ඉහළට එන්න අවස්ථාව දුන්නට. ඒතොර මේ ඈත බලන්න. සාමාන්‍ය හොඳ කාලගුණයක් තියෙන දවසක අද උදේ වගේ නම් ගවරවිල ගාටමු ඇලි මස් කෙලිය හොඳින් බලාගන්න පුළුවන්. ඔන්න මේ තියෙන්නේ ඒ උතුම් ශ්‍රීපාද පත්මේ ශ්‍රීපාද මළුව. අපි මෙතන සිට හිස් වැසුම් පවවහන් ගලව ඉහළ මළුවට කරුණා කරනවා. ඉහළ මළුව වැඳ පුදාගෙන ඔබට මළුවේ දර්ශනයක් පෙන්වන්න පුළුවන් ඒ කියලා හිතනවා. එහෙනම් හැමෝම සාදුකාරයක් දීලා සූදානම් වෙන්න මේ උතුම් ශ්‍රීපාද පත්මේ වැඳ පුදාගන්න. මේ තියෙන්නේ ශ්‍රීපාද මළුවට ඇතුල් වෙන පඩිපෙළ. හැබැයි අවාරේදී ඔබට ගේට්ටුවෙන් එහාට යන්න බෑ. පේතන්ට ගිහිල්ලා උඩ මළුව දැකලා වැඳ පුදාගමු. මේ තියෙන්නේ ශ්‍රීපාද මළුව වටා ඇතුල තියෙන පැම්ම. වම් පැත්තෙන් තියෙන්නේ රත්නපුර රජමාවතෙන් ආවොත් ඔබ ශ්‍රීපාද මළුවට ඇතුල් වෙන ස්ථානය. මේ තියෙන්නේ හත්නපුර පාරෙන් ශ්‍රීපාද මළුවට එනකොට ඔබ තියෙන අවසාන පඩි කීපය. මේ මාර්ගය අපි කොච්චර උඩට ඇවිල්ලා තියෙනවද? මම හිතන මේ මගේ 15 වෙනි ශ්‍රීපාද වන්දනා චාරිකා කරුණාව ඇත්තට. හරි, අපි බලමු එහෙනම් උඩ මළුවට කියලා. රත්නපුර පාරෙන් ගෙද්දී උඩ මළුවට යන්නේ මේ පඩිපෙළ දිගේ. මේ පඩිපෙළ දිගේ උඩට ගිහිල්ලා ශ්‍රීපාද පත්මේ වැඳ පුදාගම්. තියෙන්නේ ශ්‍රීපාද මළුව. හිතට දරාගන්න බෙඩිදන් සන්තෝෂයක්. මොකද මේ වාර අපිට එන්න පුළුවන් වුණා ඕගොල්ලන් අරගෙන වැස්ස පින්න හුළඟ තවන ඒකද ගනිමින් සම්බන්ධ ඊ හැමදෙනාගේ පිහිටේ මේ ශ්‍රීපාද මළුව වැඳ පුදාගන්න. අපි හැටන් පැත්තෙන් උත්ෙයිලා ශ්‍රීපාද මළුව මේ විදිහට බලලා වැඳ පුදාගමු. එහෙනම් ඉන්නේ හැටන් පාරේ ශ්‍රීපාද මළුවට කිසෙන ස්ථානයේ. අපි උඩට ගිහිල්ලා ඉක්මනින් ශ්‍රීපාද පත්මේ වැඳ පුදාගමු. මොකද වැස්ස දැඩි වෙන්න යන්නේ හැන්දෑව වෙනකොට. මේ තියෙන්නේ මීදුමින් වැසම ශ්‍රීපාද උඩ මළුව. රන්නටෙන් ආවෙන විච ශ්‍රීපාද මළුව සහ ශ්‍රී සුමන සම්බන්ධී කාලය සම්බන්ධී හවුදරන් පිහිටි අපිට පුළුවන් වුණා බෞද්ධයන්ගේ මුදුන් මල්ක බඳු දළදා මාණිකවට පමණ දෙවැනි වූ මේ සිද්ධස්ථානය නැඳ ගන්න ඕගලන් අත් එක්කගෙන ඇවිල්ලා. එහෙනම් සම්බන්ධී කරුණාවෙන් පහළට කරුණා කරමු. ඔන්න අපි බහින ගමන් ශ්‍රීපාද මළුවෙන් පස්සේ අපි දැන් ඉන්නේ රතුඹම්බලම හරියේ. රතුඹම්බලමේ සිට සීතගඟුල දක්වා බහින්නේ. එතකොට මේ බහින අතරවාරේ තමයි මේ වීඩියෝ එක කරගෙන හම්බුනේ. මොකද මේ වෙනකන් දාදානිපාත වර්ෂාවක් ඇද වැටුණා. ඒකින්ද ඕගලන්ට මේ ගමනේ සමහර ස්ථාන විශේෂයෙන්ම අපේ හැටන් වලින්ද රත්නපුරට යන ෂෝට් කට් එක පෙන්න ගන්න බැරි වුණා. කොහොම වුණත් වෙන ඉස්සරහා ඉන්නවා සද්දන්තේක්. මෙයා තමයි ওই මාලිබුඩ පැත්ත වෙන් කරන්නේ නල්ලතන්නේ. පෙන්ඩින් කතා දෙකක් තියෙනවානේ. එකක් තමයි අද විමල සුදෙන්ද මහත්මයාගේ සහ අද කැන්නියන් අතන නෝටන් බ්‍රිජ් වල ඔක්කොම පටලවෙලා තියෙන මේ වැස්සට තිබුණාන් පස්සේ නෝටන් බ්‍රිජ් වලින් එහාට කෙහෙල්ගමුවට මොකද වෙන්නේ කියලා. ඔය කෙහෙල්ගමුවය නෝටන් බ්‍රිජ් වල නෝටන් පොකුණට වැටලා ඔය නෝටන් බ්‍රිජ් වල තියෙනවා මේ අද මාටන්යා ගුවන්යානේ DC-8 ගුවන්යානේ රෝදයක් ස්මාරකයක් වශයෙන් රඳවලා ගොඩක් කට්ටිය දැකලා ඇති. එතකොට එතනින් පල්ලෙහාට යන කෙහෙල්ගමුවය තාම සුන්දර දියල්ලක් නිර්මාණය කරනවා ඇබර්ඩීන් කියලා. අහලා තියෙනව නේද? ඇබර්ඩීන් ඇල්ල හැදින් කෙහෙල්ගමුවේ. එතනින් හදන ඇබර්ඩීන් ඇල්ලෙන් යන වතුර පහළට ගිහිල්ලා අපි එනවා බෝධිගිර හන්දියට.
මතකයිනේ බෝධිගිර හන්දියෙන් ටිකක් එපිටින් කළුගල පැත්තට වෙන්න එකතු වෙනවා කැලණිගඟට. ඊට පස්සේ ඒ දෙක පහළට ගලාගෙන යනවා කැලණිගඟ විදියට. ඔන්න ඔහොමයි කෙහෙල්ගම ඔයේ කතන්දරේ ඉවර වෙන්නේ. විමල් සුරේන්ද්‍ර මහත්මයා කතාවකුත් තියෙනවා. 20000ට අපේ පහළට බහින ගමන අතර වාරයේ හිතුවා අර විමල සුරේන්ද්‍ර මහත්මයා කතාව ඉවර කරන්න. මතකයි අපි කොහෙද හිටියේ කියලා? විමල සුරේන්ද්‍ර බලාගාරයේ. එතුමා හඳින් වෙන්නේ father of hydro power කියලා. ඒ කියන්නේ ලංකාවට ජල විදුලිය හඳුන්වා දෙන්න පුරෝගාමී මෙහෙවරක් කරපු කෙනෙක් තමයි විමල සුරේන්ද්‍ර මහත්මයා. WJ විමල සුරේන්ද්‍ර. එතුමා සෑහෙන ප්‍රශ්න වලට මුහුණ දීලා තමයි නොයෙකුත් බාධක මැද්දේ තමයි ඔය ජල විදුලිය නිෂ්පාදනය ලංකාවට හඳුන්වලා දීලා තියෙන්නේ. ඒකෙන් ඉතින් එතුමාගේ father of hydro power කියන එක කිසි වැරද්දක් නැහැ. ඊට අමතරව ඔය විමල සුරේන්ද්‍ර බලාගාරයේ පසුකාලීනව එතුමාව සිහිවීමක් වශයෙන් තමයි නම් කරලා තියෙන්නේ. එතුමා ඔය ලක්ෂපාන බලාගාරයෙන් ඇතැඹි ශ්‍රී ලංකාවේ ජල විදුලි ව්‍යාපෘති පසුකාලීන කැන්යන් මෞස්සා කැලේ කාසල්රී වික්ටෝරියා රන්දෙනිගල රන්ටැඹේ පොල්ගොල්ල ආදී එකී මෙකී නොකී ඉතා විශාල ජලවිදුලි බලාගාර ප්‍රමාණයක් නිපදවා අද දිනටත් මේ වෙනකොටත් ලංකාවට විදුලි බලය සැපයෙන්නේ ප්‍රධාන වශයෙන්ම ජලවිදුලි ආශ්‍රයෙන්. කොහොම වුණත් ඒ ගැන ගොඩක් කල්පනා කරද්දී එතුමත් එක්ක පොඩි තරහකුත් වෙනවා. මොකද එතුමා ඒ හඳුන්වා දීපු කන්සෙප්ට් එක මේ වර්තමානයේ ඉන්න මැටි මෝල්ලු විසින් සියලුම දියෑලි විදුලි බලාගාර ආශ්‍රිතව මේ විදුලි බල හයිඩ්‍රෝ මාෆියාව විසින් ගිලගෙන තියෙනවා. ඉතින් ලංකාවේ තියෙන දියෑලි විශේෂයෙන්ම දෙරණියගල ප්‍රදේශයේ මේ දවස්වල තා දවුණු ආකාරයෙන් දියෑලි මර්ධනය කිරීම සිදු වෙනවා. අනේ ඉතින් මේ මිනිස්සයා හොයාගත්ත මේ හොඳ කන්සෙප්ට් එක අපේ මිනිස්සු පරිසරය විනාශ කරන දායක කරගෙන නේද කියලා හිතනකොට සෑහෙන කනගාටුවක් එනවා. මම හිතන්නේ එතුමාටත් ඒ කනගාටුව තියෙන්නේ නැති එතුමාට මේව දකින්න උනා නම්. කොහොම වුණත් අපි දැන් පල්ලෙන් බැහැගෙන යනවා මේ දකින්න නැතිනේ වැඩි වෙච්ච වතුර ප්‍රමාණය වස්සා වර්ෂාව නිසා. අපි ගිහිල්ලා බලමු අපිට දැක ගන්න පුළුවන්ද කියලා යකා ඇඬු වැල්ලසහත දියලි දාමය. එතනින් පස්සේ අපේ ගමන ඉවර කරන්න පුළුවන්. කැමරාවේ බැටරි සෑහෙන අඩුයි. බලාගමු මේක කත ගන්න පුළුවන් ඒද කියලා.
එන ළමයි ඔන්න අපි හදන්න අපේ හැටනල්ලතනි මාර්ගයෙන් කරපු සිරිපා කරුණාව හමාර කරන්න අපිට පුළුවන් වුණා මේ පාඩ කොහොමද ඔයගොල්ලන්ග ශ්‍රීපාද පද්මේ වන්දනා කරන්න මොනතරම් බාධක ආවත් වැස්ස සෑහෙන උත්සාහයක් දරුවා නමුත් සම්බන්ධය හැමතරම් කීටෙන් අපිට පුළුවන් වුණා මේක කරගන්න බැටරිය අන්තිම චුට්ට තියෙන එකින්ද ඉක්මනින් ඉවර කරන්න මත තියාගන්න ශ්‍රීපා කරුණා කරන හැමෝම මේ ශ්‍රීපාදේ ආරක්ෂා කරන දායක වෙන්න කුණු බිඳක්වත් මේ දමා යන්න එපා දිවා යන හෝ නොදිරන කිසිම දෙයක් දාලා යන්න එපා කියලා තමයි ඉල්ලන්නේ තියෙන්නේ. එහෙනම් අපි ආයේ දවසක හම්බෙමු. ගොඩක් ස්තුති බැලුවට. ඔයගොල්ලෝ හැමෝටම සම්බන්ධය හැමදෙරංගේ පිටයි. පරිසමින් ට්‍රැවල් කරා. ආයේ දවසක හම්බෙමු. එහෙනම් මේ ශ්‍රී යන්න අතුල සයිනින් ඕෆ් ෆ්‍රොම් ශ්‍රීපාදේ.